අපි අද ඇවිල්ලා ඉන්නේ පිල්කින්ටන් විව් පොයින්ට් එකට. මෙතෙන්ට සෑහෙන්න දුරක් පේනවා. බණ්ඩාරවෙල පූනාගල වතු යාය මැදින් වැටුණු සුන්දර මාර්ගයක කෙළවරේ තමයි මේ අපූරු සුන්දර ඉසව්ව පිහිටලා තියෙන්නේ. මුහුදු මට්ටමේ ඉඳලා ගත්තොත් අඩි 4500කට වඩා ඉහළින් පිහිටි පිල්කින්ටන් විව් පොයින්ට් එකට මුළු පළාතම එකම පින්තූරයක් වගේ බලා ගන්න පුළුවන්. ඔයාලා දන්නවද අර ඈත පේන ටවුන් එක මොකද්ද කියලා? 1898 වර්ෂයේ මේ වතු යායේ පළවෙනි කළමනාකරු විච්ච ජෝර්ජ් පිල්කින්ටන් මහතා සිහිවීම පිණිස තමයි මෙතෙන්ට මේ නම තියලා තියෙන්නේ. කාර්යබහුල ජීවිතයෙන් මිදිලා සොබාදහමේ සැබෑ නිහඬියාව විඳින්න කැමති ඔයාලා අනිවාර්යෙන්ම පැමිණිය යුතු තැනක් තමයි මේ පූනාගල පිහිටි පිල්කින්ටන් විව් පොයින්ට් එක. ඉතින් බලන්න මේ සොබාදහම කොච්චර ලස්සනයිද කියලා.